මොකද්ද? අයියෝ අනේ අයියෝ ඔකට ගහන්න බෑ නෑ. අයියේ මොකද මෙතන කරන්නේ? මල්ලි මම මේ දවස් ගාණක් හිටිය පොඩි සීන් එකක් අල්ලගන්න. ඇයි? දැන් 3:45 නේ මල්ලි. මේ නංගි දැන් එනවා. නංගි එනවා. එතනට පොරක් එනවා මල්ලි. ඌ අල්ලගන්න තමයි මං පොඩ්ඩක් රැකගෙන ඉන්නේ. බලන් ඉඳලා ඇට තැබුණා. කැඩෙන්නේ නැත්තම් නේ. නෑ මල්ලි මේක මම ලේසියෙන් අතාරින ගේමක් නෙවෙයි නේද? මොකද අනේ? ඇයි මං දැන් මං මග අරින්නේ? අද නම් මට කැමැත්ත ඕනේ. නැත්තම් මං අද තමසේ බලෙන් හරි එක්කන් ගිහිල්ලා බඳිනවා. ආ බලෙන් බඳින්න. හිතාගෙන නැති. දැන් අපේ අය මෙතනට එනවා කිව්වා. ආ කියද්දි මර එන්නේ. උඹද මේ මගේ අලුත් මස්සිනා? උඹ හම්බෙන්න තමයි මචං මෙච්චර දවසක් මං බලාගෙන හිටියේ. මං අවංකවම එයාට ආදරේ අයියේ. මං එයාට හීරීමක්වත් කරලා නැහැ. ආ උඹ අවංකවම ආදරේ කරේ. ආ හීරීමක්වත් කරේ නෑ දැන්. මොකක්වත් කරේ නෑ. ඔයා පොඩ්ඩක් අත ගන්නකෝ. ආ මොකද නැත්තේ? දවස් ගාණක්ම අතින් ඇදලා මේ අත හීරිලා අයියේ. අයියෝ අනේ අයියෝ ඔකට ගහන්න බෑ නෑ. ඔක බේර ගන්න ඕන. අයියේ අපි යන් අපි යන්.